නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණගරුක පින්වත්නි, අද දවසේ සති ටීවී ඔස්සේ විකාශය වන ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නටයි මේ පින්වතුන් සූදානම් වෙන්නේ. ඉතින් පින්වත්නි, අද දවසේ මේ ධර්ම දේශනාව සඳහා මා මාතෘකා කරන්නට යෙදුනේ ධම්මපදයේ පොත් වහන්සේගේ එන උතුම් ගාථා රත්නයක්. ඉතින් පින්වත්නි, මේ ගාථා රත්නය තුලදී අපේ ජීවිතවලට බොහොම වටිනා කියන අර්ථයක් අපිට එකතු කරගන්නට හැකියාව තියෙනවා. ඉතින් ඒ ගාථාව තමයි පින්වත්නි, යථා දණ්ඩේන ගෝපාලෝ ගාවෝ පාචේති ගෝචරං එවං ජරාච මච්චුච ආයුම් පාචෙන්ති පානිනන්ති. ඉතින් මේ වටිනා කියන ගාථා රත්නය තථාගතයන් වහන්සේ දේශනා කරන්නට යෙදුනේ පින්වත්නි, අපි බොහෝ දෙනෙක් අහලා තියෙනවා මේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනය තුල තථාගතයන් වහන්සේගේ ප්‍රධාන ශ්‍රාවිකාවක් ගැන. ඒ ශ්‍රාවිකාව තමයි විශාකාව. ඉතින් විශාකාව අග්‍ර වෙන්නේ පින්වත්නි තථාගතයන් වහන්සේට අග්‍ර උපස්ථායක විදිහට ස්ත්‍රී පාර්ශවයෙන් අග්‍රස්ථානය ලැබුවේ මේ විශාකා මහෝපාසිකාව. ඉතින් මෙතුමිය භාගතුන් වහන්සේගෙන් ධර්මයේ ශ්‍රවණය කරලා සෝතාපට්ටි ඵලයේ පවා ලැබමින් ජීවිතය ගත කරන්නට වාසනාවන්ත වුණු උත්තමාවියක්. ඉතින් මේ විශාකාව පින්වත්නි බුදුරයන් වහන්සේට මිගාරු මාතු ප්‍රසාදේ පූජා කරන්නට වාසනාවන්ත වුණා. ඉතින් ඇය පිළිබඳව චරිත කතාව සොයලා බලද්දී මේ මිගාරු මාතු ප්‍රසාදය පූජා කරන්නට හේතු වුණු සංසිද්ධිය ගැනත් අපිට විමසලා බලන්නට පුළුවන්. එෙහිදී මේ පින්නතුන්ලා අහලත් ඇති. නමුත් අහපු දේ තව තවත් හොඳින් ධාරණය කරගන්න, අහපු දේ තව තවත් පිරිසිදු කරගන්න අපි කතාව පොඩ්ඩක් සිහිපත් කළොත්, ඉතින් විශාකාව දවසක් තමන් සන්තකේ තිබුණු මහා මේල පළඳනාව ඒකත් සහිතව දවසක් ජේතවනාරාම භූමියට පැමිණෙනවා. ඉතින් මේ මහා මේල පළඳනාව තමන්ගේ පියතුමන්ගෙන් තමන්ට දෑවැද්ද ලෙස තමන්ට හම්බුණු පරිත්‍යාගයක්. ඉතින් මේ මහා මේල පළඳනාවේ අපූර්වත්වය ගැන අට කතාව තුළ පැහැදිලි වෙනවා පින්වත්නි. මේ මහා මේල පළඳනාව සකසන්නට දියමන්ති නැලි 4ක් පාවිච්චි කරා කියන. ඒ වගේම මැණික් නැලි 11ක්, රත්තරන් නැලි 22ක්, ඊට නොයෙකුත් සත්‍රුවන් නැලි 33ක් ආදී කොට වූ වටිනා කියන බොහෝ වටිනා ද්‍රව්‍ය එකතු කළා තමයි මේ මාලේ සකස් කරේ. ඉතින් මේ මාලය කහවණු කෝටි 27ක් පමණ වටිනවා. ඉතින් දවසක් ඒ විශාකාව තමන්ගේ සේවිකාවුත් සමග ජේතවනාරාමයට ගිහිල්ලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේත් ඒ මහා සංඝරත්නයත් හමු වෙලා ඒ අවශ්‍ය කටයුතු උපස්ථාන කටයුතු ආදිය සිද්ධ කරලා දවසක් පෙරලා ගෙදර පැමිණියාට පස්සේ විශාකාවට අර මේල පළඳනාව එහෙම නැත්නම් මේ මාලය අමතක වෙනවා. ඊට පස්සේ තමන්ගේ සේවිකාවක් යවලා ඒ මාලේ විස්තර හොයන් එන්න කියලා යවනවා. යවනකොට ආනන්ද ස්වාමීන් වහන්සේ ඒක රත්තරන් එහෙම නැත්නම් රජතමය දෙයක් නිසා ආනන්ද ස්වාමීන් වහන්සේ ඒක අතෙන් ස්පර්ශ නොකර වෙනත් ක්‍රමයකින් ඒක ස්ථානගත කරලා තිබුණා. ඊට පස්සේ මේ බව විශාකාව අර සේවිකාව මාර්ගයෙන් දැනගන්නවා. ඊට පස්සේ විශාකාව කල්පනා කරනවා බොහොම ශ්‍රද්ධාවන්ත උත්තමාවියක් නිසා මට දැන් මේක අයිති නෑ. මම මේක බුදුරජාන් වහන්සේ වරක් ප්‍රමුඛ සංඝයාට පූජා කරගන්න ඕනි කියලා හිතලා ඒ කහවණු කෝටි 27ක් වටින ඒ මහා මේල පළඳනාව ලැබෙන ඒ මහා මේල පළඳනාව මුදල් බවට පත් කරලා ඉන් ලැබුණු ඒ මුදලින් මිගාරු මාතු ප්‍රාසාදය කරලා තථාගතයන් වහන්සේට පූජා කරනවා. ඉතින් සවැත් නුවර ජේතවනාරාමයේ පූජා කරපු අනාථපිණ්ඩික සිටුතුමා වගේ මේ විශාකා මහෝපාසිකාවත් මේ මිගාරු මාතු ප්‍රසාදය හදන්නට කහවණු 9 කෝටියක් වැය කරනවා තමන්ගේ ඉඩම වෙලදී ගන්න. ඊට පස්සේ කහවණු 9 කෝටියක් වැය කරනවා ඒ විහාරය සදන්නට, නිර්මාණය කරන්නට. ඒ වගේම
විහාරය පූජා කරන උත්සවයට තවත් කහවණු 9 කෝටියක් මේ විදිහට කහවණු 27 කෝටියක් වියදම් කළා තමයි මේ මිගාරු මාතු ප්‍රසාද ඒ පූජාව සිද්ධ කරගන්නේ. ඉතින් මේ වගේ මේ බුද්ධ ශාසනයට මහා සේවයක් කරපු උත්තමාවියක් තමයි විශාකා මහෝපාසිකාව. ඉතින් මේ විශාකාව බොහෝ ශරීර බලයක් ඇත්තෙක් බවටත් ධර්මයේ තුල සඳහන් වෙනවා. ඉතින් කොහොම හරි පින්වත්නි දවසක් මේ විශාකා මහා උපාසිකාව මේ මිගාරු මාතු ප්‍රසාදේ නිතරම ගිහිල්ලා ඒ මිගාරු මාතු ප්‍රසාදේ ඉන්න බුදුරජාන් වහන්සේ වරප්‍රමුඛ මහා සංඝරත්නයට උපස්ථාන කරනවා. ඉතින් දවසක් ඒ විදිහට උපස්ථාන කටයුතු සඳහා වගේම පොය දවසක උපෝසතයේ සමාදන් වීමට. එහෙම නැත්නම් උපෝසතය කියලා කියන්නේ පොය දවසට බෞද්ධයෝ විදිහට අපි නිතර පන්සිල් රකින්න උදවිය පොහොය දවසට අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වෙනවා. ඉතින් ඒ විදිහටම ඒ කාලෙත් විශාකාව ඇතුළු ඒ ගිහි පිරිසත් පුරුදු වෙලා හිටියා ජේතවනාරාමයට හෝ එහෙම නැත්නම් මිගාරු මාතු ප්‍රසාදයට හෝ පැමිණිලා මේ අෂ්ටාංග උපෝසත සීලය සමාදන් වන්නට. ඉතින් පින්වත්නි එක්තරා දවසක මේ වගේ උපෝසත දවසක විශාකාව යනවා තමන්ගේ මිගාරු මාතු ප්‍රසාදයට බුදුරජාන් වහන්සේ භික්ෂු සංඝයාත් ඒ උපෝසතය සමාදන් වෙලා ඉන්න සීලයේ සමාදන් වෙලා ඉන්න ඒ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ සිව්වණක් පිරිස ගැන කටයුතු හොයලා බලන්නට මිගාරු මාතු ප්‍රසාද විහාරයට පැමිණෙනවා. ඉතින් එහෙම පැමිණුණු මොහොතක මේ විශාකාව දකිනවා ස්ත්‍රීන් 500ක් තමන්ගේ යහළු එහෙලියන් විදිහට කටයුතු කරපු ස්ත්‍රීන් 500ක් මේ විහාරයට පැමිණලා ඒ උපෝසත සීලය සමාදන් වෙලා ඉන්නවා. මේ විශාකාව උපෝසත දවසේ නිරීක්ෂණය කරනවා. ඊට පස්සේ පින්වත්නි මේ විශාකාව කල්පනා කරනවා මේ සියලුම ස්ත්‍රීන්ගෙන් මේ උපෝසතයට හේතු කාරණාව හේතුණු ප්‍රත්‍ය මම විමසලා බලන්න ඕනි කියලා මේ විශාකාව හිතලා ඒ 500ක් ස්ත්‍රීන් අතරේ වැඩිමහල්ම ස්ත්‍රීන්ගෙන් අහනවා අම්මා නුඹලා මේ උපෝසත දවසේ උතුම් සීලයක සමාදන් වෙන්න හේතු මොනවාද? ඇයි උඹලා මේ උපෝසත සීලයක සමාදන් වෙන්න කියලා අර වයසේ වැඩි තුන්වෙනි වියටපත් වුණු වැඩිමහලු වියටපත් වුණු මරණයට ආසන්න ඒ ස්ත්‍රීන්ගෙන් විමසනවා. ඉතින් පින්වත්නි ඒ වෙනකොට ඒ ස්ත්‍රීන් තමන්ගේ ජීවිතයේ අන්තිම කාලය ගත කරන නිසා විවාහ වෙලා දූ දරුවෝ හදලා ඒ දරුවෝ ලොකු මහත් කරලා තමන්ගේ ජීවිතේ බොහොම අවසන් කාලයේ යෙදෙනවා. ඉතින් මේ විවාහ කටයුත්ත යෙදිලා ඒ ගිහි ගෙදර වාසය කරලා බොහොම කලකිරීමෙන් තමයි වාසය කරේ. ඉතින් මේ මනුස්ස ජීවිතය අර අවසන් කාලේ එනකොට තමයි කෙනෙකුට තේරෙන්නේ මේ තමන්ගේ ඇඟට පයට හයිය හත්තිය නොදැනෙනකොට තමයි ජීවිතයේ අසාරත්වය මේ කාමයන්ගේ නිස්සාරත්වය ටික ටික වැටහෙන්නට පටන් ගන්න. ඉතින් ඒ වෙනකොට ධර්මයක් හෝ අහලා තිබුණ නැත්නම් ධර්මයකට අනුව හිත වඩලා තිබුණ නැත්නම් ඒක නා අසරණ වෙනවා. ඉතින් මේ ස්ත්‍රීනුත් ඒ විදිහට අසරණ වෙලා කල්පනා කරනවා මම මේ සිල් දැකලා ඒගොල්ලෝ ප්‍රාර්ථනා කරනවා මොකද්ද මේ මනුස්ස ජීවිතේ නම් දුක් සහිත එකක්. එහෙනම් අපිට මේ සීලේ බලෙන් අපිට දිව්‍ය ලෝක සම්පත්තිය ලැබේවා කියලා හිතාගෙන තමයි මේ ස්ත්‍රීන් ටික සිල් ගත්තේ. ඉතින් ඒක විශාකාවට ඒ ස්ත්‍රීන් ටික ප්‍රකාශ කරනවා වැඩිමාල් ස්ත්‍රීන් ටික. ඊට පස්සේ පින්වත්නි මේ විශාකාව ඊට වඩා වයසින් අඩු ජීවිතේ මධ්‍යම වයසේ ගත කරනවා. අපි හිතමුකෝ අවුරුදු 40 50 වගේ කාලේ. අන්න ඒ වගේ ස්ත්‍රීන් පිරිසකුත් ඉන්නවා. මේ ස්ත්‍රී ළඟටත් ගිහිල්ලා මේ විශාකාව අහනවා ඒ හැම දිනාගෙන්වත් අහනවා නැගිනිවරුනේ නුඹලා මොකටද මේ සීලය සමාදන් වෙන්නේ? එතකොට ඒ අය පිළිතුරු දෙනවා මේ මැදිවියේ අය කසාද බැඳලා දරු මහල්ලු හදලා ජීවිතේ මධ්‍යම කාලේ ගත කරන මැදි වයසේ ගමන් ගත කරන ස්ත්‍රීන් පිරිසක්. ඉතින් එතකොට මේගොල්ලොන්ට විවාහ ජීවිතයේ අත්දැකීමක් තියෙනවා දරු මහල්ලුත් ඉන්නවා. ඉතින් අර ජීවිතේ මැදි වයසේ කතා කරනකොට දරුවෝ ලොකු මහත් වෙන කාලේ ඉතින් ගොඩක් සල්ලි මුදල් හරි හම්බ කරන්න ජීවිතේ අර අපි අද කෙනෙක් ජීවිතේ ගත කරනකොට ගිහි සමාජයේ තරංගකාරීත්වයක් තියෙනවා. ජීවත් වෙන්න මහා තරංගයක් කරන්න ඕනේ. කණ්ඩ බොණ්ඩ දේවල් ටික හොයාගන්න මහා අරගලයක් කරන්න ඕනේ. ඒ වගේ මේ අරගලයන් ඇස්සේ අපේ ජීවිත මරණය කරාත් යනවා. ලෙඩ දුකුත් හැදෙනවා. වසංගත ආදී දේවල් වලත් අපිට හම්බ වෙනවා. ඉතින් මේ වගේම අපිට ඒ විතරක් නෙවෙයි. ඒ ජීවත් වෙනකොට මිනිස්සු අතරේ හොඳ මිනිසුත් අපිට ඉන්නවා.
නරක මිනිස්සුත් ඉන්නවා. ඉතින් ඒ වගේ අර ජීවිතේ මැද කාලේ ගත කරන ඒ ස්ත්‍රීන්ට ඒ අත්දැකීම් ලැබලා ඒ මේ නරක හොඳ මිනිස්සු අපි ආශ්‍රය කරන කාලයක් ඒ හොඳ මිනිස්සුම නරක වෙනවා. ඉතින් අර නරකයි කියන මිනිස්සු ඒ කාලය තුල බොහෝ මේ ස්ත්‍රීන්ට ඇති වෙලා තිබුණා. හතුරු අපි කියන්නේ සතුරු වගේ මිනිස්සු Tamanට කැමති මිනිස්සු අකමැති මිනිස්සු බොහෝ කෙනෙක් ඒගොල්ලොන්ට ඇති වෙලා තිබුණා. ඉතින් මේගොල්ලෝ කල්පනා කරනවා අනේ මේ හොඳ මිනිස්සු විතරක් අපිට ආශ්‍රයයට ලැබිලා නරක මිනිස්සු අපිට ආශ්‍රයයට නැති වෙනවා නම් කොච්චර හොඳයිද? මේ සතුරු මැද්දේ අපිට ඉන්න නැත්තම් අපිට කොච්චර හොඳයිද? ඉතින් අපේ ජීවිතවලත් අපි ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට අපි අහලා තියෙනවා අපේ ගම්වල ආදී කටයුතු කරනකොට අපි මිනිස්සු කතා වෙනවා අහලා තියෙනවා අනේ මේ සතුරු මැද්දේ ජීවත් වෙන්න නැත්තම් හතුරුන්ගෙන් මිදෙලා ඉන්න තියෙනවා නම් කොච්චර යහපතක්ද කියලා. ඉතින් අන්න ඒ විදිහටම මේ අර මැදි වයසේ ස්ත්‍රීන් ටිකත් මොකද කරේ? ඒගොල්ලෝ කල්පනා කරනවා අනේ මේ උපෝසත සීලය රැකලා අපි හතුරු නැති තැනකට අපේ ජීවිතපත් වේවා කියන චේතනාවෙන් තමයි ඒගොල්ලෝ සීලය රැක්කේ. ඊට පස්සේ පින්වත්නි විශාකාවට හිටියා මේ 500 අතරේ තරුණ ස්ත්‍රීන් ටිකක්. ඒ තරුණ ස්ත්‍රීන් අලුතෙන් කසාද බැඳලා ඉන්න ස්ත්‍රීන් පිරිස තාම දරුමාල්ලෝ ලැබිලා නැහැ. ඉතින් මේ ස්ත්‍රී ළඟටත් ගිහිල්ලා අහනවා ඔබලා මොනවද ප්‍රාර්ථනා කරන්න මේ උපෝසත සීලෙන් කියලා. එතකොට අර තරුණ කසාද බැඳලා අලුතෙන් කසාද බැඳපු ඒ ස්ත්‍රීන් පිරිස ප්‍රකාශ කරනවා අපිට උපදින පළවෙනි දරුවා පුතෙක් වෙන්න ඕනේ. අන්න ඒක තමයි අපේ ප්‍රාර්ථනාව. කියලා අන්න ඒ ස්ත්‍රීන් ටික විශාකාවට පිළිතුරු දෙනවා. ඊට පස්සේ පින්වත්නි තව පිරිසක් ඉන්නවා ඒ ස්ත්‍රීන් අතරේ බාලම පිරිස. ඒ අය විවාහ දිවියටපත් වෙලා නැහැ. ඉතින් මේ විශාකාව ඒ බාලම පිරිස ළඟටත් ගිහිල්ලා අහනවා නැගණිවරුනි ඔබලා මොකක් නිසාද උපෝසතේ රකින්නේ කියලා. එතකොට මේ නැගණිවරු විශාකාවට පිළිතුරු දෙනවා අපි මේ උපෝසතේ ආරක්ෂා කරන්න උපෝසත සීලය සමාදන් වෙලා කටයුතු කරන්නේ අපිට වයසට යන්න කලින් මේ උපෝසත සීලෙන් ලැබෙන පින අනේ අපිට අපේ ජීවිත වයසට යන්න කලින් අපිට ආවාහයක් විවාහයක් කරගන්න හැකියාව ලැබේවා කියලා තමයි අර තරුණ වයසේ ස්ත්‍රී ටික ප්‍රාර්ථනා කරන්නේ. ඊට පස්සේ මේ හතර කොට්ටාසේම හතර කාණ්ඩේම ඒ අදහස් විමසලා විසාකාව ඒ 500ක් ස්ත්‍රීන් එක්ක භාගතුන් වහන්සේ මුණ ගැහෙන්න යනවා. ඊට පස්සේ වින්නත්නි භාගතුන් වහන්සේ මේ කතාව අහලා බොහොම ලස්සන උපමාවක් සහිත අර ගාථා රත්නය දේශනා කරනවා. ඒකේ තේරුම තමයි පින්වත්නි යතහා දණ්ඩේන ගෝපාලෝ යම්සේ දණ්ඩක් අතින්ගත්තු ගොපල්ලෙක් ගාවෝ පාචේති ගෝචරං ගාවෝ කියන්නේ ගවයින් පාචේති කියන්නේ දක්කනවා ගෝචරං කියන්නේ ගෝචර භූමියට. එතකොට දණ්ඩක් අතින්ගත්තු ගොපල්ලෙක් ගවරංචුවක් අස්වැන්න තියෙන කුඹුරු ආදිය පසු කරමින් වල් හැදුණු ගෝචර භූමියක් කරා දක්කනවා වගේ ඒවන් ජරාච මච්චූච අන්න ඒ විදිහට මේ ජරා මරණ දෙක ආයුම් පාචේති පාණිනන්ති ප්‍රාණීන්ගේ එහෙම නැත්නම් සත්වයන්ගේ ආයුෂය දක්කනවා කියලා සඳහන් වෙනවා. ඒතර පින්නත්නි බැලූ බැල්මටම අපිට හිතෙන්නේ බුදුරයන් වහන්සේ මෙතනදී අදහස් කරේ මේ අපේ ජීවිතය විතරක් අරමුණු කරලා කියලා මේ ජීවිතයේ ජරා මරණ කියලා. ඒක බැලූ බැල්මට එහෙ වුණාට පින්නත්නි තථාගතයන් වහන්සේ මුළු සසරටමයි මේ ගාථාව දේශනා කරන්නේ. ඒ කියන්නේ අතීත භවයන් වල උනේත් ජරා මරණ විසින් අපිව දක්කපු එක. ඒ වගේම මේ ජීවිතවල වෙන්නේත් ජරා මරණ විසින් අපිව දක්කන එක. ඒ විතරක් නෙවෙයි අනාගත ජීවිතවල වෙන්නේත් ජරා මරණ වලින් අපිව දක්කන එකමයි වෙන්නේ. ඒතකොට ජරා මරණ තමයි පින්වත්නි මේ සසර වටය අපිට පවත්වන්නේ. එහෙනම් පින්වත්නි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මෙච්චර මේ ජරා මරණ විසින් අපිව දක්කද්දි මෙච්චර මේ බරපතල ගැටලුවක් සත්වයා හැම තියෙද්දි මේ මිනිස්සුયો ලාමක දේවල් ප්‍රාර්ථනා කරනවා. මෙච්චර මේ ධර්මයක් භාගතුන් වහන්සේ ධර්ම රත්නය සංඝ රත්නය තුන්ඩුවන වැඩ ඉන්න කාලෙක මෙච්චර වටිනාකමක් තමන්ගේ මනුස්ස ජීවිතවල තිබියදී මේ සත්වෝ නිකන් පුහු හිස් දේවල් ප්‍රාර්ථනා කරනවා. ඒතර ඒ ජීවිතවල පින්වත්නි ඒ කාණ්ඩ හතරේ ජීවිත ගැන කතා කරොත් එහෙම පින්වත් අර මුලින් කතා කරපු ස්ත්‍රීන් වයසක ස්ත්‍රීන් තමන්ගේ ජීවිතයේ අවසන් වෙනකොට තමයි තේරෙන්නේ අර තමන්ගේ තිබුණු හැකියාවන් ලස්සන ඒ ශක්තිමත් බව පිරිහෙනකොට අන්න තමන්ට මේ ජීවිතයේ
නිස්සාර බව තේරෙනවා. මිනිසුන්ගේ නොසලකීම් ලැබෙන දරුවන්ගේ නොපැහැදීම් දැන් අපි තරුණ ස්ත්‍රියක් පුරුෂයෙක් දකිනවා වගේ නෙවෙයිනේ ආච්චි කෙනෙක් සීයා කෙනෙක් දකිනකොට. අපි නිතරම අර මේ කියන්නේ අර තරුණ ස්ත්‍රියකට තියෙන කැමැත්ත ආච්චි කෙනෙකුට අපිට ඇති වෙන්නේ නැහැ. මොකද ඒක ජරා ජීර්ණ රූපයක්. ඒ රූපේ දැකීම මාත්‍රෙන් පවා අපිට ඒ රූපේ අර ප්‍රසාද ගතිය නැති වෙනවා. එතකොට මේගොල්ලෝ ප්‍රාර්ථනා කරනවාද මෙහෙම අර සමාජයෙන් Taman ටික ටික කොන් වෙද්දි. ඉතින් පින්වත්නි දැන් අපි ලෝකේ යම් වස්තුවක් හොයනවා නම් අපි ජීවත් වෙනකොට වටිනා දෙයක් තියෙනවා නම් තමයි අපි ඒක ආදරෙන් ගන්නෙ. වටිනාකමක් තියෙන නිසා. වටිනාකමක් නැති වුණොත් එහෙම අපි ඒ දේ පස්සේ එලවනවද? පස් ටිකක් තිබුණොත් එහෙම වටින්නේ නැති අපි ඒ දේ වටිනා විදියට අරගෙන අපි සන්තකේ තබා ගන්න අපි උත්සාහ කරනවද? නැහැ. මොකද ඒක නොවටින නිසා. ඉතින් ඒ වගේ මේ ස්ත්‍රීන් අන්න වයසට යනවත් එක්කම සමාජයෙන් කොන් වෙලා පැත්තකට වෙන ස්වභාවයක් තියෙන නිසා මේගොල්ලෝ අර සමාජයේ කෙරේ කලකිරීමේ මොකද්ද ප්‍රාර්ථනා කරේ? අනේ මේ වගේ සමාජයක අපිට ජීවත් වෙන්න හැකියාව ලැබේවා. දිව්‍ය ලෝකේ නම් මීට වඩා සැප සම්පතක් ඇති කියලා හිතාගෙන ඒගොල්ලෝ දිව්‍ය ලෝක ගැන ප්‍රාර්ථනා කරගෙන තමයි සිල් රැක්කේ. ඊට පස්සේ අපි හිතනවා මැදි වයසේ ඉන්න අය එහෙනම් හොඳට ඇති කියලා. නෑ මැදි වයසේ අය හිතන්නේ එහෙම තමයි. මැදි වයසේ අය හිතනවා මේ අර කාලයක් විවාහපත් වෙලා දරුවෝ හදාගෙන ඉන්නකොට ඒ අයට ඇති වෙන ප්‍රශ්නේ තමයි මේ දරුවෝ ජීවත් කරන්න, ගෙවල් දොරවල් හදන්න, දරුවෝ පෝෂණය කරන්න ලොකු තරඟයක් කරන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ හිතනවා කවදා හරි වයසට ගිහිල්ලා මං සිල් ගුණධර්ම හරි රකින්නවා කියලා ඒගොල්ලෝ හිතන් කටයුතු කරනවා. ඊට පස්සේ අනේ මේ සතුරුන්ගෙන් මිදෙන්න හැකියාව තියෙනවනම් මේ හතුරුන් නැතුව අපිට සුවසේ ජීවත් වෙන්න පුළුවන්කම තියෙනවනම් අපිට පහසුවෙන් දරුවෝ මල්ලු හදාගෙන ඒ දරුවෝ පෝෂණය කරගෙන ජීවත් වෙන්න පුළුවන් කියලා ඒගොල්ලෝ කල්පනා කරනවා. ඒගොල්ලෝ හිතනවා ජීවිතේ අන්තිම කාලේ හරි ඒගොල්ලෝ මේ යහපතක් වෙයි කියලා. ඉතින් ඒ වගේ මේගොල්ලෝ කල්පනා කරනවා හතුරුන්ගේ මිදිලා අපේ ජීවිත කටයුතු කරන්න පුළුවන් නම් කියලා ඒගොල්ලෝ ප්‍රාර්ථනාවන් තබා ගන්න. ඉතින් මේ අර ස්ත්‍රීන් ටික ඒ විදිහට හිටියා. ස්ත්‍රීන් ටික මැදි වයසේ ස්ත්‍රීන් එහෙම කල්පනා කරා. ඉතින් ඒගොල්ලොත් ඒ ප්‍රාර්ථනාව තුළ හිටියේ. ඒ වගේම අලුත බැඳපු කෙනෙක් ප්‍රාර්ථනා කරන්නේ අලුතෙන් අපිට හම්බ වෙන ගොඩක් අය කැමති පුතු හම්බ වෙනවට. ගොඩක් අම්මලා කැමති Tamanට පුතෙක් ලැබෙනවට පළවෙනි දරුවා විදියට. ඉතින් ඒ විදියට ඒ තරුණ වයසේ අයත් ප්‍රාර්ථනා කරා. එතකොට බැඳලා හිටපු නැති අය මොකද්ද ප්‍රාර්ථනා කරේ? බඳින්න ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි බලන්න එතකොට ඒ ජීවිත කතා ගත්තට පස්සේ බැඳලා නැති අය බඳිනකන් මේ බැඳි කසාද බඳින්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊට පස්සේ බැඳලා පස්සේ ඒකේ ආදීනවේ වැටෙනකොට කසාදේ ජීවිතේ තියෙන රළු බව වැටෙනකොට අන්න ඒගොල්ලෝ ප්‍රාර්ථනා කරනවා මේ කසාද බැඳලා පස්සේ මිනිස්සුන්ගේ දිනදා අඳුර ගන්නකොට තමයි තේරෙන්නේ තමන්ගේ කාලයක් ජීවත් වෙනකොට ඕන කෙනෙක් එක්ක කාලයක් ජීවත් වෙනකොට අඩුපාඩු තේරෙනකොට ඒ අර අලුත්ෙන් අපිට යමක් හම්බ වෙද්දි බොහොම සතුටුයි. නමුත් කාලයක් යද්දී ඒක එපා වෙනවා. ඒක තමයි අපේ ජීවිතවල ස්වභාවය. නොවටනාකමටපත් වෙනකොට අන්න ඒක හතුරෙක් වගේ අපිට පේන්නේ. අපි නොකමැති දෙයක්. එතකොට එයා ප්‍රාර්ථනා කරනවා අනේ මට මේකෙන් මිදිලා මීට වඩා හොඳ තැනක් තියෙනවා නම් කියලා අන්න හතුරුන්ගෙන් විදිහට දැකලා ඒ අසත්පුරුෂ එහෙම නැත්නම් තමන් නොකමැති අය විදිහට දැකලා ඒ අයගෙන් මිදීමක් එයා ප්‍රාර්ථනා කරනවා. ඊට පස්සේ වයසට ගියාම ප්‍රාර්ථනා කරනවා මේ ලෝකේ අපිට මේ ජීවත් වෙන කාලය තුල සැපක් සතුටක් ගන්න බැරි වුණා. එහෙනම් පරලෝකේ දිව්‍ය ලෝකේ හරි අපිට මේ සුවය දිගටම ඇති කියලා එහෙම හිතලා ඒගොල්ලෝ ප්‍රාර්ථනා කරනවා. ඉතින් පින්වත්නි කොයි ජීවිතේ තරුණ ගත්තත්, බාල ගත්තත්, වයස ගත්තත්, මැදි වයස ගත්තත් මේ හැමෝම ඉන්නේ එකම මට්ටමේ. එහෙම ඉන්න ගමන් ප්‍රාර්ථනා කරනවා දිව්‍ය ලෝකවල අය නම් හොඳට ඇති කියලා. දිව්‍ය ලෝකවලත් මේ ස්වභාවය තමයි පින්වත්නි. අර අපි කතාවල අහලා තියෙන ඔය දානය ගැන එහෙම මේ අංකුරින්දික දිව්‍ය පුත්‍රයාගේ ඒ කතාවේදී එහෙම දෙවියන්ට උනත් එහෙම තමයි. දෙවියෝ අතරත් අල්පේශාක්‍ය දෙවිවරු ප්‍රාර්ථනා කරනවා මහේශාක්‍ය දෙවිවරු දැක අනේ මට මේ වගේ වෙන්න බැරුණානේ කියලා. මහේශාක්‍ය දෙවිවරු ඊට වඩා මහේශාක්‍ය දෙවිවරු කෙරෙහි අනේ මට මෙහෙම වෙන්න බැරි කියලා දෙවියෝ අතරත් ඔය වගේ ප්‍රාර්ථනා තියෙනවා. ඒක හරියට පින්නත් නේ උදාහරණකින් ගත්තොත් මේ වගේ දෙයක්. අපි හිතමු දුප්පත් මිනිස්සෙක් බයිසිකලේ ගමන් කරනවා මේ පයින් ගමන් කරන මිනිස්සෙක්. බොහොම දුකසේ ජීවත් වෙනවා. එතකොට එයාට දකින්න හම්බ වෙනවා යම් මිනිස්සෙක් බයිසිකලයක ගමන් කරනවා. අන්න එතකොට මෙයා කල්පනා කරනවා මම මේ පයින් යනකොට වඩා අනේ මට කොච්චර හොඳද අර බයිසිකලේ යන්න තියෙනවා නම් කියලා. ඔන්න එයා කල්පනා කරලා ඒ ගැන සිහිනමවනවා. ඉතින් කොහොම හරි දුක් මහන්සි වෙලා කීයක් හරි හොයාගෙන කොහොම හරි බයිසිකලයක් ගන්න. ඔන්න ඉතින් බයිසිකලේ මුල් දවස් සතුටින් යනකොට ඔන්න එයාට හම්බ වෙනවා බයිසිකලේ යනකොට බයික් එකක් යනවා හම්බ වෙනවා. එතකොට මොකද කරන්නේ? මට මීට වඩා හොඳයි බයික් එකක් තිබ්බනම් කියලා එයා කල්පනා කරනවා. ඊට පස්සේ බයික් එකක් ගන්නවා. ඔන්න ඉතින් අමාරුවෙන් බයික් එක අරගෙන බයික් එකේ යනකොට ඔන්න කාර් එකක් වගේ දෙයක් දකින්න රෝද 4 වාහනයක්. අනේ මේ බයික් එකට වඩා රෝද 4ක් අපිට තියෙනවා නම් කොච්චර හොඳයිද කියලා ඔන්න
ඊට පස්සේ රෝද 4ක් ගැන හීනම වුණා. අමාරුවෙන් හරි අඩුම මුදලකට හරි රෝද 4ක් තියෙන කාර් එකක් වගේ දෙයක් අඩු මුදලකට ගන්නවා. එතකොට ඒක අරගත්තට පස්සේ ඔන්න එයාට හම්බ වෙන හොඳ ලොකු කාර් එකක් යනවා. හොඳ සුව පහසු සුඛභෝගී රථයක්. එයා දැන් ඒක ප්‍රාර්ථනා කරනවා. ඒක ගත්තු කෙනෙක් ඊට වඩා හොඳ සුපර් කාර් කියලා කියන හොඳම වර්ගයේ කාර් එක ඒක ප්‍රාර්ථනා කරනවා. ඒ ගත්තු කෙනාටත් ඉවරද නෑ. අලුතෙන් කාර් එකක් આવොත් ඒක ප්‍රාර්ථනා. එතකොට බැලුවම පයින් යන මිනිස්සුත් එකම මට්ටමේ බයිසිකල් යන මිනිස්සුත් එකම මට්ටමේ බයික් එක යන මිනිස්සුත් එකම මට්ටමේ ඔය විදිහට ගිහිල්ලා හොඳම සල්ලි තියෙන මිනිස්සුත් එකම මට්ටමේ. අන්තිමට සමහර ජීවිතේ හොඳම සල්ලි තියෙන කාලයක් කෙනෙකුට ඒ සල්ලි විදින්න තමන්ට ආයුෂ නැහැ. ඉතින් ලෝකේ ඉන්න හොඳම ධනවතුන්ට ඒ ධනවතුන්ගේ චරිත හොයලා බලන්නකො. චරිතවල තියෙන මේ වගේ දේවල්. ඒ අයට සල්ලි මුදල් හම්බ වෙනකොට ඒවා වේදම් කරන්න බෑ. තමන්ගේ ආයුෂය ඉවර වෙලා. අර ආයුෂය කියන දේ ජරා මරණ විසින් මරණය කරා දක්කලා තියෙනවා. ඉතින් ඒ වගේ අපිට හැමෝටම ප්‍රශ්නයක් තියෙදි පින්නත් මේ දිට්ඨ ධම්මිකවම බුදුරජාණන් වහන්සේ පෙන්වන මේ ජරා මරණ දුක. අපිට මේ ජීවිතවලින් දකින්න තියෙනවා. මේ ජීවිතේ ජරා මරණ පිනිපිනි තියෙද්දි පින්නත් අපි හිතනවා නම් අනාගතයේ දිව්‍ය ලෝකෙ ගිහිල්ලා දිව්‍ය ලෝක සම්පatti ලැබලා සුවසේ ධර්මයත් අවබෝධ කරගන්න කියලා මොනතරම් ලාමක සිතුවිල්ලක්ද ඒක. තථාගතයන් වහන්සේ පෙන්වනවා මේ ජරා මරණ දුක අනාගතෙත් වෙන්නේ ජරා මරණ කියන දුකෙන් අපි ජරා මරණ කියන ධර්මතාව අපිව දක්වනවා. වර්තමානයේ ජරා මරණ දුක මේ දිට්ඨ ධම්මික අපිට පේන්න තියෙන ජරා මරණ අපිව දක්වනවා. අතීතෙත් උඹලට උනේ මේ ටිකම තමයි ජරා මරණ වලින්ම තමයි දැක්කුනේ. ඉතින් මෙච්චර ලොකු ප්‍රශ්නයක් තියෙද්දි අන්න අර වගේ ලාමක දේවල් මේ ධර්මයේ තුලින් බලාපොරොත්තු වෙන්න එපා කියලා විශාකාව ඇතුළු අර ස්ත්‍රීන් පිරිසට තථාගතයන් වහන්සේ මතක් කරනවා වෙන්නේ. ඉතින් ඒකල ධර්ම දේශනා කරලා පස්සේ එතන බොහෝ දෙනෙක් සෝවාන් ඵලයටපත් වෙනවා. ඉතින් ඒ වගේ වැදගත් අර්ථයක් පින්නත්නි අපේ ජීවිතවලට ඒ ගාථා රත්නය තුලින් තථාගතයන් වහන්සේ අපිට කියලා දෙනවා. ඉතින් පින්නත් ඒ නිසා අපි වෙන්නට ඕනේ අන්න මේ ජරා මරණ දුක අපේ ජීවිතවල තුන පවතිනවා. එහෙනම් මේ ජරා මරණ දුකෙන් මිදෙන ප්‍රතිපදාවකට තමයි පින්නත්නි අපි සිල් රකින්න ඕනේ. ඒකට තමයි උපෝසථ දවසට සීලයක් සමාදන් වෙන්නේ. එතකොට අපි දැනගන්න ඕනේ ඒ සීලය කොහොමද අපි ජරා මරණ දුක නැති කරගන්න උපකාරී කරන්න කියලා. ඉතින් පින්වත්නි මේ බුද්ධ ශාසනයේ බෞද්ධය කියලා කියන්නේ ඔහේ කරන්නම් වාලේ කරන කෙනෙක් නෙවෙයි. කෙනෙක් දන් දෙනවට ඒක දිහා බලන් දන් දෙන කෙනෙක් නෙවෙයි. කෙනෙක් සිල් රකින්නවට එහෙම සිල් රකින්න දිහා බලන් සිල් රකින්න කෙනෙක් නෙවෙයි. කෙනෙක් භාවනා කරනවට ඒ භාවනා කරන දිහා බලාගෙන භාවනා කරන කෙනෙක් නෙමෙයි බෞද්ධයා කියන්නේ. බෞද්ධයා කියන්නේ අවබෝධයෙන් යුක්ත කෙනා. දැන් අපි උපමාවකට උදාහරණයකට ගත්තොත් මේ වින්නතුන් අපි හැමදෙනාම ජීවිතයම් කාර්යයක් කරනවා. මොකක් හරි කටයුත්තක් කරනකොට වෙන කෙනෙක් කරනවා දිහා බලාගෙන ඒ කෙනාට අනුව අපි කරනවා නෙමෙයි අපිට අවශ්‍යතාවය අපේ තියෙන ශක්ති මට්ටමට අපේ තියෙන බුද්ධි මට්ටමට අපේ තියෙන උගත්කමට අපේ තියෙන හැකියාවට අනුව අපි රස්සාව තෝරගෙන ඒ රස්සාවේ අගමුළු ඔක්කොම දැනගෙන තමයි ඒක කරන්නේ. එහෙම අපි රස්සාවක් කරනකොට අපේ මට්ටමට අනුව අපි රස්සාවත් ඕනේ. ඒ රස්සාව කරනකොට ඒ රස්සාවෙත් ඔහේ කරන්නම් වාලේ කරන්නේ නැතුව අපි දැනගත්තොත් මේ රස්සාවේ සියලු තතු. එතකොට අපිට හැකියාව ලැබෙනවා ඒ රස්සාව හරි විදිහට කරන්න. නොදැන කරනට වඩා හරි විදිහට දැනගෙන නොකර ඉන්න එක ශ්‍රේෂ්ඨයි වෙනවා. මොකද එයාට ඒ රස්සාව දන්න කෙනෙක් රස්සාව කරන්න බැස්ස වෙලාවට පිළිපන් වෙලාවට එයාට ඒක සුවසේ පහසුවෙන් කරගන්න පුළුවන්. හැබැයි රස්සාව ගැන නොදැන හරියට කරන කෙනෙක් ඔහේ කරන්නම් වාලේ කරනවා අන්තිම ඵලයේ කිසි අර්ථයක් සමහර විට වෙන්න නැති වෙයි. සමහරක් විට රස්සාවට ඒ තියෙන අමුද්‍රව්‍ය ටික නිකන් ඔහේ නිස්කාරණේ විනාශ වෙලා යන්න පුළුවන්. ඉතින් අර ඒක තමයි නොදැන කරනවට වඩා දැනගෙන නොකර ඉන්න එක ශ්‍රේෂ්ඨයි කියලා තථාගතයන් වහන්සේ ධර්මයේ තුලත් පෙන්වලා තියෙනවා. ඉතින් එහෙනම් පින්වත්නි මොන දහමක් වුණත් දානයක් දුන්නා සීලයක් රැක්කත් භාවනාවක් කරත් මොන යම් වූ කටයුත්තක් කරත් අපිට අවබෝධය කියන එක වැදගත්. ඉතින් ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ මේ ගාථාවෙන් අපිට පෙන්වා දෙන්නේ අපි මොන දේ කරත් මේ ශාසනයේ සීල සමාධි ප්‍රඥා මේ හැම තැනදීම අපි අරමුණු කරගත යුත්තේ පින්වත්නි එකම දේ ජරා මරණ වලින් මිදෙන ප්‍රතිපදාව. ඉතින් පින්වත්නි බුදුරජාණන් වහන්සේ සංයුත්ත නිකායේ අභිසමය සංයුත්තේ ඒ ජරා මරණ සූත්‍රයේදී බොහොම වටිනා කාරණාවක් පෙන්වනවා. ඇයි අපිට බුදුරජාණන් වහන්සේ නමක් වැදගත් වෙන්නේ? පෙන්වනවා පින්වත්නි සවැත් නුවර බුදුරජාණන් වහන්සේ ඒ වැඩ ඉන්න කාලේ සංඝයා මුතල මෙන්න මේ විදිහට භාගතුන් වහන්සේ දේශනා කරනවා ජරා මරණම් භික්ඛවේ අජානතා අපස්සතා යථා භූතං ජරා මරණේ යථා භූත ඥාන යථා භූතං ජරා මරණේ යථා භූතං ඥානාය සත්තා පරියේසිතබ්බෝ. මහන්නි මේ ජරා මරණං ගැන අජානතා නොදන්න අපස්සතා නොදකින
යතහ භූතං ජරා මරණේ යතහ භූතං ඥානාය සත්තා පරිසිතබ්බා. මේ ජරා මරණ ගැන නොදන්න නොදකින කෙනා යථා ස්වභාවයේ ජරා මරණය ගැන දැන ගැනීමට තමයි ශාස්ත්‍රුන් වහන්සේ නමක් සිවිය යුත්තේ කියලා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. ඒ වගේ විතරක් නෙමෙයි. ජරා මරණ සමුදයං අජානතා අපස්සතා යතහ භූතං ජරා මරණ සමුදේ යතහ භූතං ඥානාය සත්තා පරිසිතබ්බෝ. ඒ වගේ මේ ජරා මරණ සමුදේ උනේ කොහොමද කියන එක නොදන්න නොදකින කෙනා අන්නේ ජරා මරණ සමුදය යථා ස්වභාවය දැන ගැනීම සඳහා ශාස්ත්‍රුන් වහන්සේ නමක් සෙවිය යුතුයි කියලා තථාගතයන් වහන්සේ අපිට උගන්වනවා. ඒ විතරක් නෙවෙයි පින්වත්නි. ජරා මරණ නිරෝධං අජානතා අපස්සතා යතහ භූතං ජරා මරණ නිරෝධේ යතහ භූතං ඥානාය සත්තා පරියේසිතබ්බෝ. ජරා මරණ නිරෝධය නොදන්න නොදකින යතහ භූත ස්වභාවය නොදන්න නොදකින කෙනා ඒ ජරා මරණ නිරෝධයන්ගේ යතහ භූත ස්වභාවය දැන ගැනීම සඳහා ශාස්ත්‍රුන් වහන්සේ නමක් සෙවිය යුතුයි කියලා තථාගතයන් වහන්සේ අපිට පෙන්වා දෙනවා. ඒ විතරක් නෙවෙයි පින්වත්නි. ජරා මරණ නිරෝධගාමිනී පටිපදං අජානතා අපස්සතා යතහ භූතං ජරා මරණ නිරෝධගාමිනියා පටිපදාය යතහ භූතං ඥානාය සත්තා පරිසිතබ්බාති කියලා භාගතුන් වහන්සේ අපිට පෙන්වනවා. ජරා මරණ නිරෝධය කරන ප්‍රතිපදාව ඒ මාර්ගය නොදන්න නොදකින ශ්‍රාවකයා ජරා මරණ නිරුද්ධ කරන ඒ මාර්ගය කියලා දෙන ශාස්ත්‍රුන් වහන්සේ නමක් ඒ ජරා මරණ නිරුද්ධ කරන මාර්ගයේ ජරා මරණ නිරෝධයේ යථා ස්වභාවය කියලා දෙන ඒ යථා ස්වභාවය අවබෝධ කිරීමට මාර්ගය කියලා දෙන බුදුරජාන් වහන්සේ නමක් සෙවිය යුතුයි කියලා තථාගතයන් වහන්සේ මේ ජරා මරණ සූත්‍රයේදී අපිට පෙන්වනවා. ඉතින් පින්වත්නි එතකොට තමයි මේ ජරා මරණ ඇති වෙන්නේ. ජරා මරණ කියන එක තේරෙද්දි ජීවිතේ හැමෝටම පොදු දෙයක්. ඒ ජරා මරණ සමුදය වුණේ කොහොමද? ඒ ජරා මරණ නැති කරන්නේ කොහොමද? ඒ ජරා මරණ නැති කරන මාර්ගය කියනකොට ආයෙත් පින්වත් යන්න මේ චතුරාර්ය සත්‍ය අපිට මතුවෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ මාහත්ති පදෝපම සූත්‍රයේ ප්‍රකාශ කරේ කැලේ ඉන්න මහා හස්තියෙක්. ඒ මහා හස්තියෙක් ගමන් කරද්දි ඒ මහා හස්තියගේ පා සටහන් කැලේ පිහිටනවා. ඒතර තවත් කැලේ විවිධ සත්තු වාසය කරනවා. ඒ මොන සතෙක් ජීවත් වුණත් ඒ හැම සතෙකුගේම පාදයක් පා සටහනක් අර මහා ඇතාගේ පා සටහන මත පිහිටවන්න පුළුවන්. මහා සතා වූ ඇත් රාජයාගේ පා සටහන අග්‍ර වෙනවා සියලු සත්තුන්ගේ පාද අතරේ. ඒ වගේ පින්වත්නි මේ භාගතුන් වහන්සේ දේශනා කරන මොන ධර්මයක් වුණත් අපිට අවසානයේ මේ චතුරාර්ය සත්‍ය නැමැති ඒ උතුම් චතුරාර්ය සත්‍ය සඳහා අවබෝධයේ පිණිසම හැම ධර්මයක්ම හේතු වෙනවා පින්වත්නි. ඉතින් ඒ වගේ මේ ජරා මරණ කියන එකත් අන්න චතුරාර්ය සත්‍යයට බහාලන්නට පුළුවන්. එතකොට ජරා මරණ කියලා කියන්නේ එක්තරා විදිහින් ගත්තොත් දුක. ජරා මරණ සමුදය කියලා කියන්නේ දුකේ සමුදය. ඒ වගේම මෙතන ජරා මරණ නිරෝධය කියලා කියන්නේ අන්න දුකේ නිරෝධය. ජරා මරණ නිරුද්ධ කරන ප්‍රතිපදාව කියලා කියන්නේ නැවත අන්න ආර්ය අෂ්ටාංග මාර්ග ප්‍රතිපදාව. සම්මා දිට්ඨියෙන් පටන් ගන්න ආර්ය අෂ්ටාංග මාර්ග ප්‍රතිපදාව. එතකොට මෙතන පටිච්චසම්පාදයට අනුව චතුරාර්ය සත්‍යයට අනුව හිතලා බලද්දී අන්න ජරා මරණ සමුදය ජරා මරණ ගැන දන්න කෙනා ජරා මරණ සමුදය උනේ කොහොමද කියලා යා හොයනකොට නුවණින් කල්පනා කරනකොට මේ ජරා මරණ සමුදය උනේ ජාතිය නිසානේ ඉපදීම නිසානේ. ඊට පස්සේ ඉපදීම ගැනත් ඒ විදිහට නුවණින් සම්මර්ෂණය කරනවා. ඉපදීම දුකක්. ඒ ඉපදීම හටගත්තේ කොහොමද? භවය ජාතිය තියෙන්නේ භවය නිසා. කාම ඒ වගේම රූප අරූප මේ භවත්‍රයම හටගන්නේ භවත්‍රයේ තිබුණොත් අන්න ජාතිය කියන එක සිද්ධ වෙනවමයි. ඊට පස්සේ යා නුවණින් පරිේෂණය කරනකොට කොහොමද මේ භවය හටගත්තේ කියනකොට උපාදානය හේතු විදිහට අහු වෙනවා. කාම අත්වාද දිට්ඨි සීලබ්බත කියන මෙන්න මේ උපාදාන නිසා තමයි භවය හටගත්තේ කියලා එයාට නුවණක් එනවා. ඊට පස්සේ උපාදානය සකස් වුනේ කොහොමද? තණ්හාව කියන එක. තණ්හාව නිසා රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා ආදී විදිහට තණ්හා විග්‍රහ කරනවා. ඒ වගේම කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා විදිහටත් විස්තර කරනවා. මේ කොයි ආකාරයෙන් කරත් තණ්හාව නිසා තණ්හාව සමුදය කරගෙන තමයි උපාදානය වෙන්නේ කියලා දන්නවා. තණ්හාව නිරුද්ධ කරොත් උපාදාන සිද්ධ වෙන්නේ නැහැ කියලා ඔන්න උපාදානයට හේතුව තණ්හාව බව අවබෝධ කරගන්න. ඊට පස්සේ තණ්හාවට හේතුව මොකක්ද කියලා හොයලා බලද්දී
තණ්හාව සමුදය වෙන්නේ වේදනාව නිසා. වේදනාව නිසා තමයි තණ්හාව ඇති වෙන්නේ. වේදනාව යමෙක් නිරුද්ධ කරොත් අන්න මේ තණ්හාව නිරුද්ධ වෙනවා. ඊට පස්සේ මේ විදිහට වේදනාව හටගත්තේ කොහොමද? වේදනාවේ හේතුව හොයලා බලද්දී වේදනාවට හේතුව තමයි ස්පර්ශය කියන ධර්මතාවය. ඊට පස්සේ ස්පර්ශය ඇති උනේ කියලා ස්පර්ශය තිබුණොත් වේදනාව තියෙනවා. ස්පර්ශය නිරුද්ධ වුණොත් වේදනාව නිරුද්ධ වෙනවා. ඊට පස්සේ වේදනාවට හේතුව හොයලා බලද්දී පින්වත්නි අන්න සලායතනික පැවැත්ම නිසා කර්ම විඥානවල ඒ කර්ම විඥාන වලින් අත්දකින්න සලායතනික පැවැත්ම නිසා තමයි ආයතනයේ පැවැත්ම නිසා තමයි මේ වේදනාව කියන ධර්මතාවයක් ඇති වෙන්නේ. එතකොට සලායතනික පැවැත්ම නැත්තම් කර්ම සහිත කර්ම රැස් කරන සලායතනික පැවැත්මක් නැත්තම් යමෙකුට ඔහු තුල ස්පර්ශය කියන ධර්මතාවයක් සකස් වෙන්නේ නැහැ. එහෙනම් සලායතන නිරුද්ධ කරොත් අන්න ස්පර්ශ කියන ධර්මතාවය සිද්ධ වෙන්නේ නැහැ. එතකොට පින්වත්නි මේ සලායතන නිරෝධය ගැන ඇතැම් තැන කතා කරනවා. එතකොට සලායතන නිරුද්ධ කරනවා කියලා කියන්නේ පින්වත්නි අපිට හිතෙන්න පුළුවන් මේ ඇස් ගලවලා අයින් කරනවා කියලා. කන ගලවලා අයින් කරනවා කියලා. එහෙම ධර්මතාවයක් නෙවෙයි එතන කියන්නේ ගැඹුරු ධර්ම කාරණාවක්. ඉතින් මේ සලායතන නිරෝධය ගැනත් බොහොම සූත්‍ර සඳහන් වෙනවා. ඉතින් මේ සලායතන යම් ක්‍රමයකින් සලායතන සමුදය, සලායතන නිරෝධය, ඒ වගේම සලායතන නිරෝධ ගාමිනී පටිපදාව කෙනෙක් අනුගමනය කරොත් චතුරාර්ය සත්‍යය ගලපලා අන්න ඌට හම්බ වෙනවා මේ සලායතන හටගන්නේ මොනවා නිසාද? සලායතන හටගන්නේ නාම රූප ප්‍රත්‍යයෙන්. ඊට පස්සේ නාම රූපයත් විමසලා බලනවා. නාම රූප හටගත්තේ විඥාණයෙන්. විඥාණය නිසායි නාම රූප හටගන්නේ. විඥාන නිරෝධයෙන් නාම රූප නිරුද්ධ වෙනවා. විඥාණය හටගන්නේ මොකක් නිසාද? සංස්කාර නිසා. ඒ සංකාර විපාක වශයෙන් පවතින සංකත සංකාරයන් කර්ම වශයෙන් අபிසංකරණය කරපු නිසා තමයි අර විදිය නාම රූප හටගන්නේ. ඒ සංකාරය නිරුද්ධ වෙනවා නම් අන්න නාම රූප නිරුද්ධ වෙනවා කියලා ඒ නුවණ බැස ගන්නවා. ඊට පස්සේ පින්වත්නි සංකාරය ඇති වෙන්නේ ඇයි? අවිද්‍යාපච්චය සංඛාර. අවිද්‍යාව ඇති කල්ලි සංකාර උපදින්නේ. අවිද්‍යාව නැත්තම් යමෙකුට ඔහු කෙරෙහි සංකාරයන්ගේ පැවැත්මක් විද්‍යමාන වෙන්නේ නැහැ. අවිද්‍යා නිරෝධයෙන් අවිද්‍යාවයත් වශයෙන් විරාග නිරෝධ වන්න තණ්හා නිරෝධ ආදී මේ විදියට අවිද්‍යාව ශේෂයක්වත් නැතුව නිරුද්ධ වෙනවනම් අන්න ඒ කෙනා තුල පින්වත්නි අන්න සංස්කාර නිරෝධේ පහළ වෙනවා. එතකොට සංස්කාර නිරුද්ධ වෙනකොට දුක නිරුද්ධ වෙනවා. ඉතින් අන්න බලන්න පින්නත් මේ මූල හේතු විදිහට අවිද්‍යාව අපිට විද්‍යමාන වෙනවා. එතකොට අවිද්‍යාව කියලා කියන්නේ කාතකින් අවිද්‍යාව කියන්නේ මෝහය, මෝඩකම. ඊට පස්සේ මෝහය. ඒ මෝහයට ප්‍රතිපක්ෂව තියෙන්නේ විද්‍යාව. හෙවත් ප්‍රඥාව කියන එක. එතකොට මේ ප්‍රඥාව උපදවන්න අපිට සිද්ධ වෙනවා විද්‍යාව උපදව ගන්න. ඒ ප්‍රඥාව කියන විද්‍යාව පහල කරගන්න. විද්‍යාව කියලා කියන්නේ පින්වත්නි අන්න යමෙක් දුක්ඛේ ඥානං නැවතම චතුරාර්ය සත්‍යයට එනවා. එහෙනම් මේ දුක පිළිබඳ ඥානයක් ඇති කරගත යුතුයි. ඊට පස්සේ දුක්ඛ සමුදය ඥාන. ඒ දුක සමුදය වීම පිළිබඳ ඥානයක් ඇති පැවතිය යුතුයි. ඒ විතරක් නෙවෙයි දුක්ඛ නිරෝධේ ඥාන. දුක නිරුද්ධ වීම පිළිබඳ ඥානයක් ඇති විය යුතුයි. ඒ වගේම දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥාන. දුක නිරුද්ධ කරන ප්‍රතිපදාව පිළිබඳ ඥානයක් ඇති විය යුතුයි. එහෙනම් චතුරාර්ය සත්‍ය පිළිබඳ අනිවාර්යයෙන්ම අවබෝධයක් තිබිය යුතුයි. බලන්න පින්නත්නි ඒකයි තථාගතයන් වහන්සේගේ දහම් මොනතරම් සුන්දරත්වයක් තියෙනවද? පටිච්චසම්පාදේ විස්තර කරත් නැවත චතුරාර්ය සත්‍යයට මෙනවා. ජරා මරණ ගැන කතා කරත් චතුරාර්ය සත්‍යමයි. උපාදානය ගැන කතා කරත් මේ මොන තැනින් කතා කරත් චතුරාර්ය සත්‍ය තුල භාගතුන් වහන්සේගේ ධර්මය එකඟ කරන්න හැකියාව තිබෙනවා. චතුරාර්ය සත්‍ය තුල බහාලන්න හැකියාව තිබෙනවා. ඒතර බලන්න මේ ධර්මයේ තියෙන ස්වාක්කාත බව මොනතරම් අසිරිමත්ද. මුලින් ගත්තත් මනාව දේශනා කරලා තියෙනවා. මැදින් ගත්තත් මනාව දේශනා කරලා තියෙනවා. අගින් ගත්තත් මනාව දේශනා කරලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සීලය තුල සංග්‍රහ කරන්න පුළුවන්. සමාධිය තුල සංග්‍රහ කරන්න පුළුවන්. ප්‍රඥාවට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් මේ වගේ නොයෙකුත් පරයවලින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන මේ ජරා මරණ නැති තැනකට අපේ ජීවිතය පත් කර ගන්නටමයි. එහෙනම් පින්වත්නි බෞද්ධ විදිහට ගිහි ඒ වගේම පැවිදි මේ කවුරු වුණත් බලාගේ ඒකාන්ත අරමුණ විය යුත්තේ ජරා මරණ දුකින් අත මිදීම සඳහා. මේ ජරා මරණ දුකින් පින්වත්නි කවුරු වුණත් මේ ලෝකේ පරලෝකේ කොටිම දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක පවා ඒ උදවිය ජරා මරණ වලින් මිදෙන හේතුව තාම තේරුම් ගන්න නැහැ. මෙච්චර දුර්ලභව ලැබුණු මේ උතුම් බුදුරයන් වහන්සේගේ ශාසනය ලැබිලා තියෙන කාලයක මේ උතුම් දේශනා පවත්තන කල්යාණ මිත්‍රයන් වහන්සේලා වැඩ ඉන්න කාලෙක අපේ ජීවිතයේ නිස්කාරණේ
මේ කටයුතු මේ බහුලතාවයේ මැද නිස්කාරණ ජීවිතය ගත කරලා අපේ ජීවිතත් අවසාන මොහොතටපත් වෙද්දී අපි ජීවිතේට යමක් කරගෙන තිබුණ නැත්තම් එදාට අපිට බොහෝ සෙයින් පසුතැවිලා විනාශයට පත්වන්නට සිද්ධ වෙනවා. ඒ නිසා පින්වත්නි මේ ජරා මරණ වලට හේතු වෙන මේ තණ්හාව, අවිද්‍යාව ආදී දේවල් අඳුරගෙන ඒකෙන් මිදෙන්න ප්‍රතිපදාවක් විදිහට අපි පුරුදු කළ යුතුයි. ඒතර පින්වත්නි මේ අවිද්‍යාව කියන්නේ මෝඩකම. ඒ මෝඩකමත් එක්කම තියෙනවා. එහෙම නැත්නම් ඒකට කියනවා මෝහය කියලා. මූලක්ලේශ කියලා කියන්නේ. මේ මෝහයත් එක්කම තියෙන තව දෙකක් මොනවද? ලෝභකමයි, ද්වේෂයයි. ලෝභ, ද්වේෂ, මෝහ කියලා කියන්නේ. එතකොට මේ ලෝභය කියන එක අපි තුල තියෙනවනම් අන්න ඒ ලෝභය නැති කරගන්න අපි උත්සාහවත් වෙන්නේ. උත්සාහවත් වෙන්නේ. ඒකටයි පින්නත් දන් දෙන්නේ. අභිජ්ජා චේතනා අභිජ්ජා කියන සංකල්ප වලට විරුද්ධව අපි අනභිජ්ජා සංකල්ප දානේ පුරුදු කරනවා. දානේ පුරුදු කරනවා කියලා කියනකොට දීමට කැමති. එහෙනම් කැමැත්තට එයාට ලැබෙනවා. දන් දෙන කෙනෙක් එයාට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න ඕනේ නැහැ. දන් දෙන කෙනාට ලැබෙනවා. ඒක ධර්මතාවය. අවබෝධයෙන්. ඒ නිසා නිවනමයි පින්නත් ප්‍රාර්ථනා කරන්න ඕනේ. දන් දීලා සංඝයාට දන් දීලා නිවනමයි. සංඝයා වහන්සේ නමකට දන් හැන්ද පූජා කරගත්තොත් ඒ සංඝයා වහන්සේ මෙන්න මේ ප්‍රතිපදාවේ ගමන් කරලා ජරා මරණ දුක නිරුද්ධ කරන තැනකට තමයි උන්වහන්සේ තමන්ගේ ජීවිතය මෙහෙවන්නේ. ඉතින් ඔබ වහන්සේලා මේ මහා සංඝයා තුන් කල්වැසි මහා සංඝ රත්නයේ මේ දාණය වළඳලා ඔබ වහන්සේලා මේ ජරා මරණ දුකෙන් අත මිදෙවා. බලන්න පින්නත් එතන කර්මයේ කර්මඵල අදහන සියලු සම්මා දිට්ඨිය එතන පිහිටනවා. ඉතින් ඒ නිසා තමයි අන්න සීලය අපි දාණය කියන එක ප්‍රඥාව පිණිස උපකාරී වෙනවා. ඇයි සම්මා ලෞකික සම්මා දිට්ඨිය යෙදෙනවනේ. ඉතින් ඒ වගේ ඒ දාණය තුලනුත් අපිට ඕන නම් චතුරාර්ය සත්‍යයට ගලව ගන්න පුළුවන්. ඒ වගේ අර අවබෝධයක් තියෙන ශ්‍රාවකයා දානයක් දෙන්නේ. ඒ විතරක් නෙවෙයි අර විශාකා මහා උපාසිකාවට දේශනා කර සීලයක් රකින්නේ චතුරාර්ය සත්‍ය සඳහා. එතකොට ඒ සීලය තුලනුත් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? කය වචන දෙක සංවර කරනවා. ඇයි මේ හිතේ සංවරයට? හිතේ සංවරය මොකටද? හිත සමාධිමත් කරගන්න. සීලයෙන් සමාධිය උපදිනවා. සමාධිය මොකද්ද උපදින්නේ? ප්‍රඥාව, විද්‍යාව පහළ වෙනවා. ඒතකොට තමයි චතුරාර්ය සත්‍ය ධර්මයේ තේරුම් ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ මොන ක්‍රමෙන් ගත්තත් අවබෝධයෙන් යුක්ත ශ්‍රාවකයා සීලයක් රැක්කත් ඒක නිවන පිණිසම වෙනවා. ඒතකොට සමාධිය ගැන කවර කතාවද? එයා සමාධිය වඩන්නෙත් මේ නිර්වාණය පිණිසමයි. ප්‍රඥාවෙන් කරන්නෙත් නිර්වාණය පිණිසමයි. එතකොට ජරා මරණ දුකෙන් මිදෙන්නම තමයි ඒ ආර්ය ශ්‍රාවකයා තමන්ගේ ජීවිතවල කටයුතු කරන්නේ. එතකොට පින්වත්නි අන්න ජරා මරණ ප්‍රධාන මූල හේතුව මෝහය එක්ක තියෙන රාග ద్వේෂ බව අඳුරගෙන ඊට පස්සේ එතනින් නවතින්න නැතුව දන් දෙන කෙනා, සීල් රකින්න කෙනා එතනින් විතරක් නැවතිලා බෑ. ඊට පස්සේ තමන් තුළ තියෙන ලෝභය දුරු කරන්න දාන ආදී කරමින් ඒ වගේම ඒ ලෝභ හිත් වලින්ම හටගන්න දෙයක් තමයි මේ අසුභේ සුභ සංඥාව කියන එක. එතකොට අසුභේ සුභ සංඥාව තියෙනවා නම් අසුභ දේවල් තුල සුභ සංඥාව තියෙන කෙනෙකුට මේ ධර්මයේ තේරෙන්නේ නැහැ. මෝහේ ප්‍රඥාව කියන එක පහල කරගන්න බෑ. විද්‍යාව කියන එක පහල කරගන්න බෑ. මෝහයට ප්‍රතිපක්ෂව පවතින අමෝහය කියන ධර්මතාවය උපදව ගන්නට හැකියාවක් නැහැ. ඉතින් ඒක න ඒ ලෝභය කියන එක දුරු කරගන්න අන්න අසුභේ සුභ සංඥාව. එහෙම නැත්නම් ඔය සතිපට්ඨානයේ තුල දැක්වෙන මේ කෙස්ලෝ නිදත් ආදී විදියට භාවනා කරලා ඒ රාග සංඥාව දුරු කරගන්න අසුභ සංඥා සුභ සංඥාව දුරු කරගන්න වෙහෙසිය යුතුයි. ඊට පස්සේ ද්වේෂය කියන එක නිතරම තමන්ගේ හිත තරහෙන් ඇති වෙනවා. ඊට ප්‍රතිපක්ෂව මෛත්‍රී කියන ගුණධර්ම ව්‍යාපාද කියන චේතනාවලට ප්‍රතිපක්ෂව ව්‍යාපාද සංකල්පයන්ට ප්‍රතිපක්ෂව අව්‍යාපාද සංකල්පේ හේවත් මෛත්‍රිය ඇති කරගන්න ඕනේ. අන්න ඒ විදිහට ඒ ව්‍යාපාද ඒ වගේම ලෝභ කියන මල ඒ මලකඩයන් තමන්ගේ ජීවිතෙන් ඉවත් වෙන්න අන්න අමෝහයවත් ප්‍රඥාව කියන එක ඉස්මතු වෙනවා. මේ ප්‍රඥාව කියන එක ඉස්මතු වෙන්න අන්න ශ්‍රාවකයාට ටිකෙන් ටික හැකියාව ලැබෙනවා මේ දුක්ඛිත වූ සසර ගමන හෙවත් ඒ ජරා මරණ දුක නිමා කරන විද්‍යාව උපදවගෙන මේ දුක්ඛේ ඥානය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්න. ඒ වගේම දුක සමුදය වුණු තණ්හාව සම්පූර්ණයෙන් දුරු කරගන්න. ඒ තණ්හාව නිරුද්ධයෙන් දුකේ නිරෝධය වෙන බව සම්පූර්ණයෙන් අවබෝධ කරගන්න. ඒ වගේ මේ සඳහා වැඩි යුතු සම්මාදිට්ඨි පටන් ගන්න ඒ ආර්ය අෂ්ටාංග මාර්ගය කියලා එයා කටයුතු වෙනවා. ඊට පස්සේ එයා තුළ සම්මාදිට්ඨියක් තියෙනවා. ඊ දිට්ඨියට අනුකූල සංකල්පත් පිළිටනවා. ඊට අනුව එයා සීලයකත් පිළිටනවා සම්මා වාචා සම්මා කම්මන්ත විදියට. ඊට පස්සේ සම්මා ආජීවයකටත් පිවිසෙනවා. ඊට පස්සේ සම්මා වායාමයේ විදියට අකුසලයන්ගෙන් මිදෙන්න උත්සාහවත් වෙනවා. ඊට පස්සේ සම්මා සති සතර සතිපට්ඨානය ආදී වැඩිමකට පටන් ගන්නවා. ඊට පස්සේ සම්මා සති සතර විදියට සතර සතිපට්ඨානය පුරුදු කරලා
සම්මා සමාධිය උපදවගෙන කවදා හරි දවසක සම්මා ඥාන සම්මා විමුක්ත කියන මේ රහතන් වහන්සේ තුල පවතින ඒ දසාංගයෙන් යුක්ත ඒ අරිහත් ඵල සමාපත්තියට සමාදින්න පවා මේ සියලු ධර්ම කාරණා උපකාරී වෙනවා. එතකොට චතුරාර්ය සත්‍ය ගැන පැහැදිලි කරත් අපි කෙටි පැහැදිලිමක් වේලාව අනුව පින්වත්ටි සිද්ධ කරගත්තොත් එහෙම චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ ගම්භීර පඤ්ඤේන සුදේසිතානි. මේක ගැඹුරු ප්‍රඥාවෙන් අවබෝධ කළ ගත යුත්තක්. ඉතින් බලන්න මේ සියලු ජරා මරණ දානේ සීලාදී මේ සියලුම ධර්මතා චතුරාර්ය සත්‍ය තුල බහා තබන්න ඕනේ. එතකොට කොයිතරම්නම් සියුම් ධර්මතාවයක්ද? එතකොට ඒ සියලුම ධර්මතා චතුරාර්ය සත්‍ය තුල ගැබ්බෙන බව දකින්න අපි තුල ගැඹුරු ප්‍රඥාවක් තිබිය යුතුයි. ඒ ප්‍රඥාව සඳහා අර විදියට මෛත්‍රී ආදී රාග ద్వේෂ මෝහ දුර වෙන විදියට තමන්ගේ ජීවිතය ගත කරමින් ඒ විතරක් නෙවෙයි මේ ධර්මතා පිළිබඳ විමසා බැලීමක් කළ යුතුයි. එතකොට තමයි ශ්‍රාවකයෙකුට හම්බෙන්නේ තථාගතයන් වහන්සේ ස්කන්ධයන් විදියට චතුරාර්ය සත්‍ය ධර්මයේ පැහැදිලි කරනවා. ඒ වගේම ආයතනයන්ගේ විදියට භාගතුන් වහන්සේ චතුරාර්ය සත්‍ය ධර්මය අපිට පැහැදිලි කරනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ධාතු විදියට මේ චතුරාර්ය සත්‍ය ධර්ම පැහැදිලි කරනවා. ඊට පස්සේ ප ဋ ාණ ධර්මයේ විදියට මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ සමුදේ වේ අපිට පැහැදිලි කරනවා. ඒ වගේම පටිච්චසමුපාද විදියට පැහැදිලි කරනවා. ඒ වගේම ආහාර පරයය මේ ආදී නොයෙකුත් අනන්ත අප්‍රමාණ වූ ණය ක්‍රම වලින් තථාගතයන් වහන්සේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අපිට පැහැදිලි කරලා දෙනවා. එතකොට පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේ අපිට කියලා දෙනවා අස්සාද ආදීනෝ නිස්සාරණ. මේ හැම කාමයන්ගේ ආස්වාද ආදීන නිස්සාර ඒ විදිහට චතුරාර්ය සත්‍ය ධර්මය අපිට කියලා දෙනවා. එතකොට අපිට පින්වත්නි මේ ලෝ කාමයන්ගේ බුදුරජාණන් වහන්සේ පෙන්වන ආස්වාදය කියලා එකක් තියෙනවා. ඒ නිසා තමයි අපිට මේක හිතෙන්නේ අපිට මේ හිතෙන්නේ මේ බුදුරජාණන් වහන්සේ කියන දුකට වඩා සපක් මේ කාමයන් තුල තියෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේත් ඒ බව දේශනා කරනවා. ඒ නිසා තමයි පින්නත්නි අපි මේ ධර්මය ප්‍රතික්ෂේප කළ ධර්මයට වඩා කාමයේ වටිනවා කියලා හිතන හින්දා තමයි අපි කාමයන්ට යමු වෙන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පින්නත්නි එතන විතරක් නෙවෙයි ආස්වාදියත් පෙන්නලා. ඒ ආස්වාදිය තියෙන නිසායි සත්‍යය ඒවට ඇලෙන්නෙත් කියලා. ඒ වගේම තථාගතයන් වහන්සේ පෙන්වන පින්නත්නි ආදීනමය ගැන. ඉතින් යමක් අර විදිහට දැන් අර ජීවිත කතාවේ විසාකාව අපි ඒ සඳහන් කරපු කතා ප්‍රවෘත්තියේ නුවණින් ඒ කතා ප්‍රවෘත්තිය තුල විමසන කෙනෙක්ට දකිනවා අන්න එයාට හම්බෙනවා ආදීනමය කියන එක. එතකොට මේ ලෝකේ අපි ජීවත් වෙනකොට ජරා මරණ ගැන විමසන කෙනාට ජරා මරණ කියන එක කාටත් පොදු දෙයක් විදිහට මේ ආදීනමය ප්‍රකට වෙන්න ගන්නවා. එතකොට ආදීනමය ප්‍රකට වෙන්න ගන්නකොට ආදී ආස්වාදයේ බොහොම ලාමක දෙයක් බවට වැටෙනවා. ආදීනමය බොහොම බරසාර බරපතල දෙයක් කියලා තමන්ගේ ජීවිතේට තේරෙනවා. අන්න ඒ කෙනාට බුදුරන් වහන්සේ දේශනා කරනවා ලෝකේ ආදීනමයක් තියෙන නිසා තමයි අර ආස්වාද ඇලන ආස්වාදයක් තියෙන නිසාමයි සත්‍යෝ ඒ ආස්වාදයට ඇලුනෙත්. ඒ වගේම සත්‍යය මේ ලෝකයේ තුල දුක තුල කලකිරෙන්නේ ඒකේ ආදීනමයක් තියෙන නිසා. ඒතර ආදීනමේ තේරුම් ගන්න ටිකක් නුවණක් තියෙන්න ඕනේ. බෞද්ධ ශ්‍රාවකෙක් විදියට. ඒ විතරක් නෙවෙයි පින්නන් තථාගතයන් වහන්සේ නිස්සරණෙකුත් පෙන්වනවා. ඉතින් බෝධිසත්වයන් වහන්සේ මහා දුක් විඳලා දැන් තථාගතයන් වහන්සේ බෝධිසත්ව අවදීම තේරුම් ගත්තා දීපංකර බුද්ධ මූලයේම. ඉතින් ලෝකේ මේ ජරා මරණ දුක හැමෝටම පොදු දෙයක්. මේක නවත්තන ක්‍රමයක් කොහොමද හොයාගන්නේ? යම් විදියට ලෝකේ ගින්නක් තියෙනවා නම් දැවෙන දෙයක් ඒ ගින්න 1000කට පත් වෙනවා. එහෙනම් මේ 1000 වතුර වගේ දෙයක් දාලා නිවන්න පුළුවන්. එහෙනම් බුදුරජාණන් වහන්සේ හිතාගත්තා බෝධිසත්වයන් වහන්සේ කල්පනා කරනවා මේ ලෝකේ සත්‍ය ජරා මරණ වලින් දුක් විඳිනවා. එහෙනම් මේ දුකට ප්‍රතිපක්ෂව සැපකුත් තිබිය යුතුයි. අන්න ඒ විදිහට බලනකොට බුදුරජාණන් වහන්සේ ආස්වාදයේ දැනගත්තා. ආදීනමේ දැනගත්තා. ඒ විතරක් නෙවෙයි නිස්සරණයකුත් හොයා ගන්නවා. ගින්න නිමණ්ඩ වතුර හොයා ගන්නවා වගේ මේ ජරා මරණ දුක අපි හැමෝම අත්විඳින. ඒකට නිස්සරණයකුත් හොයාගත්තා. එතකොට අන්නේ නිස්සරණයක් තියෙන නිසා තමයි මේ සත්වයෝ මේ ජරා මරණ දුකෙන් මිදෙන්නේ. මේ නිස්සරණයක් තියෙන හින්දා. ඉතින් මේ නිස්සරණය කරන ප්‍රතිපදාව තමයි මේ ජරා මරණ දැකලා ඒ ජරා මරණය හටගන්නේ තෘෂ්ණාවෙන් කියලා දැකලා ඒ තෘෂ්ණාව නැති කරන්න අපි උත්සාහවත් විය යුත්තේ. ඉතින් තෘෂ්ණාව ගැන ඊට පස්සේ විමසනකොට තෘෂ්ණාව ඇති වුණේ පින්නත්නේ මේ ලෝකේ යථා ස්වභාවය දන්නේ නැති නිසා. එතකොට තථාගතයන් වහන්සේ තවත් එක පරියක් අපිට කියලා දෙනවා අනිත්‍ය දුක්ඛ අනාත්ම. ඉතින් යමක් ලෝකේ මේ අනිත්‍ය ස්වභාවය වටහා ගන්නවා නම් ඒ අනිත්‍ය ස්වභාවය කියලා කියනකොට අපි දන්න යමක අනිත්‍ය නෙමෙයි. අපි හිතන් ඉන්න ලෝකය අපි හිතන් ඉන්න මේ ශරීරය කැඩලා බිඳලා යන බවම නෙමෙයි අනිත්‍ය කියලා කියන්නේ. ඊට වඩා අනිත්‍යක ස්වභාවයක් තියෙනවා.
ඉතින් ඒ අනිත්‍යතාවය තේරෙනකොට දුක්ඛ ලක්ෂණය අවබෝධ වෙනවා. යදනිච්ඡං තන් දුක්ඛං. යමක් ලෝකේ අනිත්‍ය නම් ඒක දුකයි. යදනිච්ඡං තන් දුක්ඛං යන් දුක්ඛං තදනත්තා. එහෙනම් යමක් දුකයි නම් ඒක අනාත්මයි. අනාත්මයි කියලා කියන්නේ ලෝකේ ජරා මරණ තුක ඒ වගේ ධර්මතා ටිකක පැවැත්මක් තියෙනවා. අනිත්‍ය ධර්මතා ටික අනිත්‍ය කියලා කියන්නේ එක්තරා එක් පැත්තකින් ගත්තොත් උදේවැය හටගෙන නිරුද්ධ වෙන නිසා තමයි අනිත්‍ය කියලා කියන්නේ. ඒ අනිත්‍ය නිසා ඒ තුල ප්‍රාර්ථනා තබා ගන්න සුඳ නැහැ. ප්‍රාර්ථනා එහෙම නැත්නම් ප්‍රණිදි නොතැබිය යුතුයි. ඒක තමයි දුක්ඛ ලක්ෂණය. ඒ නිසා අනාත්මයි කියලා කියන්නේ මේ ඔබ මම කියලා හිතන් ඉන්න මගේ කියලා හිතන් ඉන්නේ කිසිවක් ආත්මවත්තියට මගේ විදිහට ගන්න හොඳ නැහැ. අත්තේනවා අත්තනීයේනවා. මේ කිසිදු ධර්මතාවයක් ආත්මයකට අයත් දෙයක් විදිහට ගත යුතු නැහැ. එතකොට පින්නත්නි අන්න ඒ විදිහට අනිත්‍ය දුක්ඛ විමසලා බලන ගැඹුරු ප්‍රඥාවකට තේරෙනවා මේ මහ පොළොවේ පස් තියෙනවා. ඒ මහ පොළොවේ පස් නියගේ කාලෙට නියගෙන් පීඩාවටපත් වෙනවා. ඒ වගේම වැස්ස කාලෙට වැස්ස නිසා පීඩාවටපත් වෙනවා. මහන්නේ පස් හොදන් යනවා. පස් වේලෙනවා දැකලා අපිට දුකක් හට ගන්නවද නැහැ. මොකද ඒවා අපේ නෝන හින්දා. ඉතින් පින්නොත් ඒ වගේම තථාගතයන් වහන්සේ පෙන්නනවා මහන්නේ උඹලා උඹේ කියලා හිතාගෙන ඉන්න තමන්ගේ කියලා හිතාගෙන ඉන්න කය නුඹලගේ නෙමෙයි. මේ රූපේ නුඹලගේ නෙමෙයි. ඒ වගේම ආයතන හය මේ හිත සහ සිත කියන සිත සහ සිතවිලි කියන ඒ අපි හිතන් ඉන්නේ ආත්මය කියන ඒ හිතන් ඉන්නේ ඒ ධර්මතා කිසිවක් අපේ නෙවෙයි. හරියට අර අවුවට වේලෙන වැස්සට හොදන් යන පස් ටික වගේ. එතකොට පින්නත්නි පස් ටිකක් කියලා අපිට තේරුනොත් ඒ වගේ ධර්මතාවයක් නොවටිනා දෙයක් කියලා තේරුනොත් ඒ පස් ටික හොදන් යනකොට වේලනකොට අපිට දුකක් හටගත්තේ නෑ වගේ අන්න යථාභූත ස්වභාවය අපිට අපේ ජීවිතවල තේරෙන්න පටන් ගන්නකොට අපිට අපේ ජීවිතවලත් අන්න ඒ මේ කය බිඳලා ඇත්ති මේ කය වෙනස් වෙද්දී අපිට දුක හට ගන්නයි. ඉතින් ඒ විදිහට පින්නත් යන්න හොඳට ඒ ධර්මයන් විමසන් ඊට අනුව තමන්ගේ ජීවිතය ගලපගෙන දාන සීල භාවනා ආදී කරමින් කටයුතු කරන ශ්‍රාවකයාට තමන්ගේ ජීවිතේම මේ ජීවත් වෙද්දිම ජරා මරණ දුකෙන් අත මිදෙන ක්‍රමයක් හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ සඳහා හැමදෙනාම උත්සාහවත් වන්නට කියන කාරණාව සිහිපත් කරමින් ඉතින් පින්වත්නි කාල වේලාවත් අවසන් වන නිසා මේ සමගින් මේ ධර්ම දේශනාව නිමාවටපත් වෙනවා. ඉතින් පින්වත්නි මේ කාලය තුල මේ ධර්ම දේශනාමය වශයෙන් අපි රැස් කරගත්තු කුසලයේ මෙපොණකයි කියලා විස්තර කරන්න බෑ. ධර්ම දානය, සබ්බ දානං ධම්ම දානං ජිනාති කියන තථාගතයන් වහන්සේගේ ඒ අවවාදය අනුව මේ ධර්ම දානය කියන එක පින්වත්නි සියලු දානයන් අතර අග්‍ර වෙනවා. මොකද මේක අහලා කෙනෙකුට මේ ධර්මයේ තේරුනොත් එහෙම කොච්චර වටිනවද යාගේ ජීවිතේට. මේ ජීවිතයේ දුක විතරක් නෙවෙයි අනන්ත සසරක ගෙවපු දුකක්. අනන්ත සසරයක ගෙවන්න තියෙන දුකක්. මේ සියලු දුකෙන් අත මිදෙන්න හැකියාව ලැබුණා. ඒ නිසා ඒ ධර්ම දාණයෙන් තුලින් රැස් කර වූ අනන්ත අප්‍රමාණ කුසල ධර්මයන් අපි අනුමෝදන් කරමු. අපිට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ ගුරුපාධ්‍යයන් වහන්සේලාට එතුමන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙලා එතුමන් වහන්සේලා නිදුකින් සුවසේ වාසය කරමින් අනුපාදා පරිනිර්වාණය දක්වාම නිදුකින් සුවසේ ජීවිත ගත කරත්වා අවසානයේ සුවසේම නිර්වාණ ධාතුවට පත්වෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලු දෙවියන්ට මේ පින් පෙත් අයිති වෙත්තා. සියලු දෙවියොත් මේ පින් අනුමෝදන් වෙලා ඒ දෙවියොත් තමන් ප්‍රාර්ථනා කරන බෝධියකින් සුවසේ නිදුකින් ධර්මය අවබෝධ කරගනිත්වා. ඒ වගේම අප නමින් මිය පරලෝකීය සියලුම සත්වයන්ටත් මේ පින් අයිති වෙත්වා. ඒ ඇත්තොත් සියලුම දෙනා මේ පින් බලෙන් නිදුකින් සුවසේ ධර්ම අවබෝධයම කරත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පින්වත්නි මේ උතුම් ධර්ම දේශනාමය කටයුත්ත සඳහා දායක වෙන පිරිස් බොහෝ ඉන්නවා. අපි දන්න හරි නොදැන හරි හිතවිල්ලකින් හරි මේ සඳහා යම් කිසි කෙනෙක් දායක වෙනවා නම් භික්ෂුන් වහන්සේ නමක් ඒ වගේම ගිහි පැවිදි උපාසකවරයෙක් උපාසිකාවක් හෝ සිතවිලි මාත්‍රයකින් හෝ මේ සඳහා දායක වෙනවා නම් ඒ හැමදෙනාත් මේ පින් අනුමෝදන් වෙත්තා. ඒ හැමදෙනාගේ ජීවිතත් ආයු වර්ණ සැප බල ප්‍රඥා ආදී මෙලොව පරලොව වශයෙන් යහපතින් යහපතටපත් වෙලා වැඩි දියුණු භාවයටපත් වෙලා කල්යාණ මිත්‍රයේ ඇසුරටම ඒ ඇත්තොන්ට ලැබේවා. ඒ හැමදෙනාම අවසානයේ ජරා මරණයක් නැත්තා වූ සුන්දර වූ නිර්වාණ ධාතුවෙන් නිවී යන්නට මේ සියලු පින් ඒ හැමදෙනාටමත් උපකාරී වෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ ධර්මයේ ශ්‍රවණය කරන ඔබ හැමදෙනාටමත් ඒ වගේම ලෝකවාසී සියලුම ජනතාවටත් තුන් ලෝකවාසී සියලුම සත්වයන්ටත් පින් කැමති හැමදෙනාටමත් මේ පින් අයිති වෙත්වා. ඒ වගේම මේ වර්තමාන කාලය තුල මේ වසංගත ආදී ඒ සියලු රෝග දුක් ඒ දුක් පීඩා උපද්‍රවයන් සියල්ල දුරින්ම දුරු වේවා.
ඒ වගේම ඒ සියලුම සත්වයන්ට රත්නත්‍රයේ ආශිර්වාදය සැලසෙත්වා. ඒ වගේම දෙවියන්ගේ පීඨ පිළිසරණ සැලසෙත්වා. අවසානයේ අප හැම දිනාටමත් ඒ හැම දිනාටමත් නිදුක් නිරෝගී චිරජීවන සම්පන්නිය ලැබිලා ජාතියක් ජරාවක් මරණයක් නැත්තා වූ සුන්දර වූ නිර්වාණ ධාතුවම අවබෝධ වෙන්නට මේ සීල කාරණා හේතුපකාරී වෙත්වා කියලා අවසාන වශයෙන් අපි ප්‍රාර්ථනාවන් සිද්ධ කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු.